සුබ දවසක් සියලු දෙනාටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි බලමු කොහොමද ඔයාලා මුලින් දැක්ක වගේ Dreamy effect එකක් ලේසියෙන්ම Premiere Pro වලින් හදාගන්න කියලා. මතකතුව channel එක subscribe කරන්න, like කරන්න, bell button එක click කරන්න අමතක කරන්න එපා. අපි යමු එන වීඩියෝ එකට. right මුලින්ම අපි තෝරගත්ත clip ටික ගන්නවා. right එකටම අපි මෙහෙම ඕන clip එක අරගෙන ඕල්ට කොබාගෙන මේ වීඩියෝ ක්ලිප් එකේ ඩුප්ලිකේට් එකක් ගන්න ඕන. ඕල්ට කොබාගෙන ඩ්‍රැග් කරන්න තියෙන්නේ මෙහෙම. ඒකට අපිට කොපියක් කියනවා. ඊට පස්සේ අපි ඉෆෙක්ට් වලට ගිහිල්ලා අපි මෙතන ගන්න ඕනේ fast blur කියන එක. මෙන්න මේක දා ගන්න ඕනේ උඩ layer එකට. right ඊට පස්සේ අපි යනවා effect controls. ඊට පස්සේ මෙතනින් මෙතන අපි 35ක් වගේ ඇති 35ක් විතර දෙනවා. මෙන්න මෙතන තියෙන බ්ලෙන්ඩින් මෝඩ් එකට ගිහිල්ලා මෙතනින් බ්ලෙන්ඩින් මෝඩ් එක ලයිටන් දෙනවා. right ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මෙතන මේ opacity කියන එක අපිට ඇති කියලා හිතන ගානට අඩු කරන. සාමාන්‍යයෙන් මේ වීඩියෝ එකක මම මෙතන 40ක් වගේ හරි එතන 40ක් වගේ දා ගන්නවා. right පේනවනේ. හරිම සිම්පල්. තව කියන්න ඕනේ Dreamy look සදාගන්න Dreamy effect හදාගන්න අපිට ක්‍රම දෙක තුනක්ම තියෙනවා. වෙනේම try කරලා බලන්න. මේකත් ගොඩක් ලේසියි. මේකත් මගේ වැඩවලට ගොඩක්ම සෙට් වුණා. මමලට close up shot එකක් අපිට පෙන්නන්න. ආයෙ අර වගේම මේකේ කොපියක් ගත්ත ඕල්ට් එක ඔබාගෙන effect වලට ගිහිල්ලා fast blur තියෙන එක දාගන්නවා. right effect controls ගිහිල්ලා 35ක් වගේ දාගෙන මෙතනින් blending mode එක lighten දෙනවා. opacity එක 40ක් වගේ දාගන්න. right එක්කනේ පේනෝනේ මේ effect එක නැතුව මේ effect එක ආපුවාම මේක මේ close up shot එක ගන්න නිසා මම මේකේ beauty box කියන plugin එකක් දා ගන්නවා. ඒක තව ලස්සන වෙනවා මේක. මේ beauty box plugin එක මේක මම යට layer එකට දාගෙන මේ beauty box plugin එක කියන්නේ අපි Photoshop කරන කට්ටිය දන්නවද portrait කියලා plugin එකක් තියෙනවා. අන්න ඒ වගේ තමයි වීඩියෝ වලට මේක use කරන්නේ. මේ ෆ්ලගින් එක ඕන කට්ටිය ඉන්නවා නම් මට යටින් මැසේජ් එකක් දාන්න, නැත්නම් ඊමේල් එක දාන්න මම ඔයාලට මේල් කරන්න. ෆ්ලගින් මේ පොඩි ෆ්ලගින් එකක්. පේනව නේද? මාරම ලස්සනයි එහෙම කරාම. ගොඩම මේක වෙඩින් වීඩියෝ වලට නම් සෙට් වෙනවා. මියුසික් වීඩියෝ වලටත් ඉතින් පුළුවන්. ඉතින් ඔයාලගේ තීරීම තමයි ඉතින්. මේ හැම වීඩියෝකටම මම දාන අගයන් දාන්න එපා. ඔයාලට සෙට් වෙන විදියට වීඩියෝ එකට ඔයාලා වීඩියෝ එක හදද්දී ඔයගොල්ලන්ට තේරෙනවනේ. අන්න ඒ විදිහේ මේ වීඩියෝ එකට අවශ්‍ය ප්‍රමාණය විතරක් දාන්න. මම මෙතන 35 40 දැම්ම කියලා ඔයාලා ඒ ගාන දාන්න යන්න එපා. වයිඩ් ෂොට් එකක් ගත්තොත් දැන් මේ වයිඩ් ෂොට් එකට අර 35 හරියන්නේ නැහැ. අපි බලමුකෝ මේකට හදලා. මම මේකට දාගෙන කොපියක් දාගත්තා. මෙතෙන්ට දාගන්නවා 30ක් වගේ. 30ක් දාගෙන blending mode එක lighten දෙනවා. මෙතන මම කලින්ට 40 ඉඳලා මම මේකට 40ක් දාන්නවා. මට 40 වැඩි මේකට. සාමාන්‍ය මේකට 20ක් වගේ තමයි සෙට් වෙන්නේ. එක්ක නේද? 20ක් වගේ දාපු මේ වගේ එකට හොඳටම ඇති. ඒ වගේ ඔයාලගේ වීඩියෝ වලට සෙට් වෙන ගාන දාන්න. මෙතන හදහත බලන්න. නිකන් 30කුත් හොඳයි කියලා මට හිතෙනවා. 30ත් ලස්සනයි. ඔව් මේකට මේ වීඩියෝ එකට 30 වගේ සෙට් වෙනවා opacity එක. එක්ක නේද? right එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. මතකතුව channel එක subscribe කරන්න, bell button එක click කරන්න, like කරන්න අමතක කරන්න එපා. beauty box plugin එක ඕන කට්ටිය මට යටින් comment එකක් දාන්න යන්න. නැත්නම් ඔයාලගේ emails දාන්න. මම එච්චර ලොකු plugin එකක් නෙවෙයි. මම plugin එක mail කරන්න. right thank you. ජය වේවා.